Hello guys, welcome back to කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට තවත් අලුත් වීඩියෝ එකක්. ඕන්න මම ඔයාලට අද අරන් ඉලා තියෙන්නේ මෙන්න මේ ලස්සන logo එක ඩිසයින් කරගන්න හැටි. මේක ඔයාලට වගේ YouTube channel එකට, Facebook account එකට, ඒ වගේම WhatsApp එකේ DP එකට උනත් මේක use කරන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. වීඩියෝ එක යන කලින් මතක් කරනවා අපිට තාම subscribe කරලා නැත්නම් subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් all දාලා තියාගන්න. එහෙනම් අපි යමු අද මේ ලෝගෝ හදන වීඩියෝ එකට. ඉතින් ඔයාලට මේ වැඩේට ඕන වෙනවා මෙන්න මේ Pixel Lab කියන app එක. මේක ඔයාලට Play Store එකකින් download කරගන්න පුළුවන්. ඒ download කරගන්න link එකත් මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලා ඒ app එක download කරන් open කරගත්තට පස්සේ මේ වගේ interface එකක් තමයි එන්නේ. මෙන්න මෙතන ඔයාලට තියෙනවා මෙන්න මෙතන new text කියන එක. new text කියන එකට යන කලින් මෙතන මේ dot තුනට ගිහිල්ලා මෙතන image size කියන එකේ ඔයාලට උතන මෙතන තියෙන ඕනම size එකක් දාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් ඕන size එකක් download කරගන්න පුළුවන්. මම මෙතන මේ square දාගන්නවා. ඊට පස්සේ මෙතන okay දෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා text box එක. ඔයාලට මෙන්න මෙතන dustbin එකේ මේක අයින් කරගන්න පුළුවන්. නැත්තම් ඔයාලට කොකටත් ඔයාලා ලේසියෙන් මෙතන dustbin එක මේක අයින් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන මේ පල්ලෙහා තියෙන මේ shape වලින් ඒ අකුරට එහා පැත්තේ තියෙන මේ මෙන්න මේ සලකුණට යන්න. ඔයාලා මෙන්න මෙතන මේ තියෙන සලකුණට යන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන සලකුණට යන කලින් ඔයාලා එහා පැත්තේ තියෙන පොත් දෙකට යන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ color කියන එකට ගිහිල්ලා ඔයාලා මෙතනට black color එක දෙන්න. black color එක දීලා මෙන්න මෙතන okay කරගන්න. ඊට පස්සේ ඔයාලා යන්න මෙන්න මෙතන ඒ අකුරට. මෙතන ගිහින් මේ text කියන එක ඔබලා edit දෙන්න. ඊට පස්සේ ඔයාලට කැමති අකුරු දෙයක් ගහගන්න ඕන channel එකේ හරි ඔයාලගේ නමේ හරි අකුරු දෙයක් ගහගන්න. ඊට මම ගහනවා මෙතන S L කියලා කැපිටල් අකුරු ගහගත්තාම ලස්සනයි. ඊට පස්සේ ඔයාලා මේක මෙතනින් ඕකේ දීලා අයින් වෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන ටිකක් මෙහාට යද්දි තියෙනවා size කියලා. ඔයාලට මේකේ අල්ලලා size එක ලොකු පොඩි කරගන්න පුළුවන්. මම මෙතන මේ size එක පොඩ්ඩක් මෙහාට අදිනවා. එතකොට මේකට ලොකු වුණා. ඉතින් මේක ලොකු වුණාට පස්සේ මේකේ මෙතන ඔයාලට කැමති size එකකට දාගෙන මෙතන හරිය දෙන්න. ඊට පස්සේ ටිකක් තව ටිකක් මෙහාට යන්න. දැන් ඔයාලට මේක මැදට ගන්නත් පුළුවන්. නැත්නම් මේ හරිය මැදට ගන්න ඕන මෙතන මේ relative position කියන එක ගිහිල්ලා මෙන්න මේ මැද දෙක විතරක් ඔබන්න. ඊට පස්සේ මෙතන ආයෙත් okay දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතන color කියන එකට ගිහිල්ලා පල්ලෙහාට ගිහින් මෙන්න මෙතන තියෙන මෙන්න මේකේ මේ අකුරු දෙකට පාට දෙකක් දෙන්න පුළුවන්. එක පාටක් දෙන්න පුළුවන්. ඔයාලා මෙන්න මේ පැත්තේ එක මෙහෙට ඇදලා එක පාටක් දෙන්න. ඊට පස්සේ මේ පැත්තට ඇදලා තව පාටක් දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන හරිය දෙන්න ඔබන්න. තව ටිකක් මෙහාට ගිහිල්ලා මෙතන font කියන එකක් තියෙනවා. මෙතනින් my font කියන එකට යන්න ඔයාලා. මේ font එක ගොඩක් ලස්සනයි. ඔයාලට මේ font එක download කරගන්න link එකත් පල්ලෙහා description එකේ දාලා තියන්න. ඔයාලා එකකින් ගිහින් download කරගන්න. ඊට ඔයාලා මේක okay කරා මෙතන okay දෙන්න. මේ විදිහට තමයි මේක වැටෙන්නේ. ඊට පස්සේ ඔයාලා තව මේ වටේ කොහේ හරි ඔබලා ආයෙත් මේ text කියන එක ගන්න. ඊට පස්සේ මෙතන edit ගිහිල්ලා ඔයාලා මේ පළවෙනි අකුරේ හරි ඔයාලට කැමති නමක් හරි type කරගන්න. මම මෙතන සේන එක කියලා ගහ ගන්නවා. සේන එක කියලා ගහගෙන මේකත් අර විදිහට මම මෙන්න මෙතන size කියන එකට ගිහින් පොඩ්ඩක් ලොකු කරගන්නවා. ඊට හරිය දීලා මේකටත් color එකක් දාගන්නවා. මම මෙහෙට ගින් ටිකක් කහ පාට වගේ දාගන්නවා මේකට. ඊට පස්සේ මේකත් මෙතනින් කියලාත් මම තියනවා. මේකටත් font එකක් දාගන්න ඕන ඔයාලට. ඔයාලට තව ටිකක් මෙහාට ගිහින් මෙතන font කියන එකට යන්න. ඊට පස්සේ මෙතන තියෙන font ගණනාවෙනුත් කැමතියක් ඔයාලට දාගන්න පුළුවන්. නැත්නම් මෙතන තියෙනවා my font කියලා එක. ඔයාලා my font කියන එකට ගිහින් අර font එකම උනත් දෙන්න පුළුවන්. මම ඒක දෙනවා. ඊට පස්සේ මේ විදිහට තමයි මේක තියෙන්නේ. මේක පොඩ්ඩක් මම පොඩි කරා මේ හැට වගේ තියාගන්න ලස්සනට. ඔයාලට මේක ලොකු කරගන්න පුළුවන්. මම පොඩ්ඩක් මේ විදිහට තියලා පොඩ්ඩක් මේක මේ විදිහට තියනවා. ඊට පස්සේ ඔයාලා මෙතනින් import කියන එකට යන්න. import එකෙන් ඔයාලා gallery එකට යන්නේ. මෙන්න මේ image එකේ එකත් image එකේ link එකත් මම පල්ලෙහා description එකේ දාලා තිනවා. මේකත් ඔයාලා ඒ link එකෙන් download කරගන්න. මේ වගේ ඔයාලා import කියන එකට ගිහිල්ලා මේ වගේ තමයි එන්නේ. ඊට පස්සේ මෙන්න මේකේ මේ යට තියෙන
නම අපිට වැඩන්න එක ටිකක් කොහොම උඩට කරලා මැදින් ඒක කපා ගන්න උඩිනුත් පොඩ්ඩක් පල්ලෙහාට කරන්න. ඊට පස්සේ මෙතන හරි ලකුණ දෙන්න. හරි ලකුණ දුන්නාට පස්සේ දැන් මේක උඩ වැටෙන්නේ. ඔයාලට මේ මෙතන තියෙනවා to back කියලා එක. ඔයාලා ඒක ඔබන්න. ඊට පස්සේ මේක උඩට එනවා. නැත්තම් ඔයාලට මෙන්න මෙතන පොත් දෙකක් වගේ තියෙන ඒකට ගිහිල්ලා ඔයාලට මේක එතකොට වැටෙන්නේ මේ to back මම ආයෙ ඔබන්න. මේක තියෙන්නේ මෙන්න මෙතන. ඔයාලට මෙන්න මේ ඩොට් වලින් ඇදලා පල්ලෙහාට කරගන්න පුළුවන්. එහෙම කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ගානට මෙහෙම තියාගන්න. ඊට පස්සේ මේක අයින් කරන්න. මේක ටිකක් අපිට මේ අකුරු පොඩි කරගන්න පුළුවන් තව ටිකක්. පොඩි කරගෙන ලස්සන මේ විදිහට තියාගෙන මේක හරියට හදාගත්තට පස්සේ මේ පැත්තට තව ගියපම ස්ටොක් කියලා තියෙනවා. ඊට පස්සේ 3D shape තියෙනවා. shadow, inner shadow, emboss කියලා ගොඩක් ඒවා තියෙනවා. ඔයාලට කැමති නම් තව ඒවා දාගන්න පුළුවන්. මට දැන් මේ ඇති මේ විදිහට මම හදලා තියෙන්නේ. දැන් මම මේට ඩිය හදන්න යන ඊට පස්සේ ඔයාලට මෙතන තිත්තුනට ගිහින් import image කියලා ගිහිල්ලා පුහා මේ වගේ තැනකට තමයි එන්නේ. නැත්නම් මෙතන මේ properties icon එකට ගිහිල්ලා save as image කිව්වම ඔයාලට මෙතෙන්ට එනවා. මෙතනින් ඔයාලා custom දීලා ඔයාලට මේක gallery download කරන්න පුළුවන්. මේක ඔයාලට වෙනස් කරන්න වගේ වුණේ නම් මෙතන මේ save as project කියන එක දීලා ඔයාලට කැමති නමක් දීලා මේක මෙන්න මෙතන තියෙන මේ my project කියන එකට save කරගන්න පුළුවන්. එතකොට ඔයාලට මේක ඕන වෙලාවක ආය edit කරගන්න අනම්මන ඕනකට පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන පොත් වලට ගිහින් මේවට මෙන්න මෙතන තියෙන හරි එකයි කතිරටයි යන්න. මෙන්න මේවට හරි දාගෙන මේ තුන එකක් කරගන්න පුළුවන්. එතකොට ඔයාලට මේක edit කරගන්න කොටස් වශයෙන් නෙමෙයි එකක් වෙනවා. ඊට පස්සේ ඔයාලට එහෙම කරගන්න පුළුවන්. නැත්තම් මෙතන මේ ලොක් දාන්න පුළුවන්. එතකොටත් මේක හෙල්ලෙන්නේ නැහැ. කොහොම වුණත් මේක ගැලරියට හොඳ ඩවුන්ලෝඩ් වෙනවා. සේව් වෙනවා. අපි මෙතනින් මේ ප්‍රොපර්ටිස් එකට ගිහිල්ලා save as image දීලා custom ගිහිල්ලා ultra ඔයා හොඳම ultra එකෙන් දෙන්න very height දෙන්න පුළුවන්. ultra එක දීලා save as to gallery කියන්න gallery දෙන්න. ඊට පස්සේ මේ gallery එක download වෙනවා. දැන් මේ තියෙන gallery එකට download වෙච්ච එක තමයි මම ඔය කලින් හදපු එකකුත් තියෙනවා. මේ තියෙන්නේ ඒකමයි. මම මේ දැන් හදපුවා තමයි මේ දෙකම. ඔයාලට මේ විදිහට ලස්සන ලෝගෝ ඩිසයින් කරගන්න පුළුවන් මම මේ කියපු විදිහට. ඔයාලට මේ වටේ තියෙන රත්තරන් රමුමයි මේ ෆොන්ට් එකයි මේ ඇප් එකේ link එක යට ඔක්කොම description එකේ තියෙනවා. මම පළවෙනි කමෙන්ට් එකේ දාන්න. ඔයාලට එතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් like කරන්න, කමෙන්ට් කරන්න. මම මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු.